හෙලෝ යාළුවනේ මම ඩුබායි ඉන්න කාලේ ගත්ත වීඩියෝස් වගේක් මේ. අපි දැන් යන්න හදන්නේ ඩුබායි වල ඩිරමට තියෙන බොට් සවාරි එකක්. ලස්සනයිනේ. කොහොමද මෙහි රැට තමයි ලස්සන. බලන්නකෝ. අනේ මට ඔයාව මතක් වෙනවා මැනික. පණිට්ටුවා. අපි මේ ඉන්නේ දේරවල. මේක කරන්නේ RTA එකකින්. ඒ කියන්නේ ගවර්න්මන්ට් එකකින්ම තමයි මේක කරන්නේ. ඩිරමක් කියන්නේ අද රේට් එක අනුව රුපියල් 80යි. රුපියල් 80ට බොට් සවාරි එකක් යන්න තියෙනවා කියන්නේ හොඳයිනේ. අද රිමෝඩ් අපි ආව බෝට් වල. ආස බෝට් නේ. මේ වගේ බෝට්. මෙතන ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ට කියලා ඕනනම් අපේ ෆොටෝස් ගන්න පුළුවන්. එක ෆොටෝ එකකට ඩිරාම් එකක් වගේ තමයි ඒගොල්ලෝ charge කරන්නේ. ඒ වගේම තමයි හරිම ලස්සන කෑම කඩ තියෙනවා. අපිට ඕනනම් එහෙම ගිහිල්ලා කෑම ගන්නත් පුළුවන්. මට නිකන් මෙතන දැක්කහම නිකන් අර අපි ඉස්කෝලේ කාලේ ට්‍රිප් ගියාම අර හික්කඩු ෆීලින් එකක් එන්නේ. අන්න ඒ වගේ ෆීලින් එකක් එන්නේ. මාරම ලස්සනයි. පුදුම ලස්සනක් තියෙන්නේ. ඒ වගේම ඔය ඉන්දියන් වල එක එක අයිටම් ලස්සන ඇඳුම් හැමදේම මෙතන තියෙනවා. ඒ වගේම මෙතන ඉන්න කට්ටිය හරිම හොඳයි. මෙතන අපි නොදන්න කුළු බඩු වර්ග එක එක මේ රටවල් වලින් ගෙනාපු ඒවා ගොඩක් තියෙනවා. ඇත්තටම මොනවද කියලාවත් අපි දන්නේ නැහැ. ලංකාවේ අයවත් අපිට ගොඩක් හම්බ වෙනවා මෙහෙම යද්දි. මොකද ලංකාවේ අය ගොඩක් ඉන්නවනේ ඩුබායි වල. කුළු බඩු වර්ග තියෙනවා. එක එක ගල් ಜಾති වගේ එක එක ඒවා තියෙනවා. මොනවද කියලාවත් අපි දන්නේ නැහැ ඇත්තටම. මේ බබා අර මේ වැඳපු ඒවා මේ වඳින්නේ අර කූරකින් වගේ නිකන් එකකින් මේ වඳින්නේ මාර ලස්සනයිනේ. How much? 30. 30 dirham. ලස්සනයි. වැලි වලින් ඇඳලා බෝතල් වලට දාලා තියෙනවා. ඒවා මාර ලස්සනයි. 30 dirhams කියලා තමයි කිව්වේ. ලස්සන බෝට් යන්නේ කට්ටිය. දැන් අර පැත්තේ බෝට් එකක් යනවා. ඒ ගන්න මේ ඔක. අර තියෙන? අර ලයිට් එක. අරයන් ලයිට් බෝට්. මෙතන ගොඩක් බෝට් සර්විස් තියෙනවා. රෙස්ටොරන්ට් තියෙනවා. අපිට ඒවා උනත් බුක් කරගන්න පුළුවන්. හැබැයි ඒවා RTA එකෙන් නෙමෙයි කරන්නේ. මේ ඩිරාම් එකට තියෙන සර්විස් එක තමයි RTA එකෙන් කරන්නේ ගවර්න්මන්ට් එකෙන්. මෙතන ඇත්තටම බය වෙලා බෝට් එකට නගින්නේ. අපිට මාරු සල්ලි හම්බුණා. ඔට්ටෝ යන්නයි හදන්නේ. මෙයාට ඉතින් කොහේ ගියත් අත දාගන්න ඕනේ. එහෙම නේද? එහෙම නේද? අර බෝට් නිකන් ඇවිල්ලා තියෙනවා. කවුරුත් නැද්ද ඒකේ? ඩ්‍රයිවර් ඉන්නව පේන්නේ නැහැ. ජීවිතේට කවදා හරි එකතු වෙන්නේ මේ මතක විතරයි. ඒ නිසා
හැමෝම තමන් යන තැන්වල වීඩියෝස් ෆොටෝස් හැම මතකයක්ම එකතු කරගන්න. ඒව තමයි අපිට කවදා හරි ජීවිතේ මැරෙනකම්ම බලන්න තියෙන්නේ. මොකද එතකොට අපි දන්නවා අපි කොච්චර සතුටින් ඒ කාලේ ගත කරාද කියලා. අපි කොච්චර අපේ ආදරය කරන අයෙක් ඒ මොහොතේ ගෙව්වද කියලා අපිට ඒ වීඩියෝස් ෆොටෝස් දකිනකොට අපිට මතක් වෙනවා. මට මතක විදිහට මේ ගමන විනාඩි 20ක් 30ක් විතර යනවා. එක එක જાති බෝට්ටු යනවා. ඒවත් බල වීඩියෝ කර කර අපි දෙන්න ඉතින් දැන් ගමනාන්තයට ළඟා වෙන්න තමයි හදන්නේ. ඔන්න අපි ආවා. මෙතන ওই කණු හයි කරලා තියෙන්නේ බෝට් එක ගානට පාක් කරන්න. පාක් කරන්න කියලාද කියන්නේ? අනේ මන්ද. වාහන පාක් කරනවනේ. ඉතින් බෝට්ටුවත් වාහනයක් නේ. පාක් කරන්න තමයි මේ කණු හයි කරලා තියෙන්නේ. අපි ආවා. ඔන්න මං ආයෙමත් බය වෙන වෙලාව බෝට් එකෙන් බහින වෙලාව. අපි එක්කෙනා බහැලා ඉස්සරහින් යනවා. මම පිටිපස්සෙන් යනවා. මෙතන ඉඳන් ආයෙ අපි බෝට් එකට අපි හිටිය තැනටම ගියා. මෙතන අපි චුට්ටක් ඇවිදලා ඊට පස්සේ ගෙදර යන්න තමයි හදන්නේ. මේ තින්නේ බස් එක. අපි සතුව යන්නයි හදන්නේ. අපි ඉන්නේ සතුවවල.